අයිබෝන් සියලුම දෙනාට දන්නවා දන්න හැම දෙයක්ම හරියටම දැනගෙනත් ඔයගොල්ලෝ තුන ස්ක්‍රිප්ට් ප්‍රොඩක්ෂන් එකේ KNOiT YouTube channel එක ගත්තේ. ඔයා මේ වීඩියෝ එක බලලා නම් අනිවාර්යෙන් software development field එකට එන්න ආසාවෙන් ඉන්න කෙනෙක් වෙන්න ඕනේ. ඉතින් සමහරවිට programming language ඉගෙන ගන්න ගමන් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. සමහරවිට ඔය programming language එක ඉගෙන ගන්න ආසාවෙන් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මම අද ගෙනල්ලා තියෙන වීඩියෝ එක මේ දෙගොල්ලන්ටම ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක්. හේතුව තමයි software development field එකේ ඉන්න කෙනෙක් නිතරම කල්පනා කරන්නේ එයා ස්පෙෂලයිස් කරන ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකේ ඩිමාන්ඩ් එකට මොකක් වේද? ඒ කියන්නේ කාලයක් යනකොට ඩිමාන්ඩ් එක අඩු වේද? එහෙම නැත්නම් කාලයක් යනකොට ඩිමාන්ඩ් එක වැඩි වේද කියන කාරණේ ගැන. ඉතින් ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් ඉගෙන ගන්න ආසාවෙන් ඉන්න කෙනෙකුට උනත් නැත්නම් ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් ඉගෙන ගන්න ඉන්න කෙනෙකුට උනත් නිතරම ඇති වෙන්න පුළුවන් ගැටලුවක් තමයි තමන් ස්ටඩි කරන නැත්නම් තමන් ස්පෙෂලයිස් කරන ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකේ ඩිමාන්ඩ් එක කාලයත් එක්ක මොකක්ද වෙන්නේ කියන කාරණේ ගැන. මම අද මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ 2023 වර්ෂයේදී නැත්නම් අනාගතයේදී ගොඩක් ඩිමාන්ඩ් එක වැඩි වෙන නැත්නම් ගොඩක් ජනප්‍රිය වෙයි කියලා ගොඩක් අය බලාපොරොත්තු වෙන ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජස් 9ක් ගැන. ඒක නිසා අනිවාර්යයෙන් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙනවා. ඉතින් මම ඔයගලන්ට ආරාධනා කරනවා මේ වීඩියෝ එක අවසාන වෙනකම් ඔයා ඔහොමම රැඳිලා ඉන්න කියලා. අද වීඩියෝ එකට යන්න කලින් මතක ඇතුව අනිවාර්යයෙන් මේ වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඉතින් ඔයා තාමත් subscribe කරලා නැත්නම් අපේ KNOiT YouTube channel එක දැන් මෙයාට තියෙන අපට subscribe button එක click කරන්න. එහේ තියෙන bell icon එක click කරන් අතර මම වීඩියෝ එකක් දාපුවා notifications හම්බ වෙන. එහෙනම් අපි ඉක්මනට යමු වීඩියෝ එකට. දැන් රතු පාට නේ subscribe button එක සුදු පාට. JavaScript. Impossible become a professional software developer without learning JavaScript. ඒ කියන්නේ professional මට්ටමේ software developer කෙනෙක් වෙන්න බෑ JavaScript ඉගෙන ගන්න නැතිව. ඇතර මේක මම කියන කතාවක් නෙමෙයි ලෝකේ ගොඩක් software developers ලා කියන කතාවක්. මේකට හොඳ උදාහරණයක් තමයි 2022 වසරේදී Stack Overflow එකේ තිබුණ සර්වර් එකකදී ගොඩක් ජනප්‍රිය නැත්නම් most popular programming language එක බවට පත් උනේ JavaScript. ඉතින් මේක අද වුණ දෙයක් නෙමෙයි. අවුරුදු 10ක් තිස්සේ මෙන්න මේ JavaScript කියන programming language එක ගොඩක් developers ලා අතරේ කියන software developers ලා අතරේ ජනප්‍රිය වුණු programming language එක. අපිට ඒක නිසා කියන්න බෑ 2023 වර්ෂයේදී මේ programming language එක ජනප්‍රිය නොවේ කියලා. ඉතින් ඒ නිසා ගොඩක් software developers ලා බලාපොරොත්තු වෙනවා 2023 වර්ෂයේදී වෙන්න මේ JavaScript කියන programming language එක ජනප්‍රිය programming language එකක් බවට ඉදිරියට continue වෙයි කියලා. web development වලට ආස කට්ටිය නැත්නම් web development කරන කට්ටිය ගොඩක් දන්න දෙයක් තමයි HTML, CSS සහ JavaScript කියන්නේ web development වලදී නැතුවම බැරි programming languages තුනක්. front end web development වලදී අනිවාර්යයෙන්ම භාවිතා කරන programming language එකක් තමයි JavaScript කියන්නේ. ලෝකේ ජනප්‍රියම website වෙන Facebook, YouTube, Twitter, Gmail වගේ website නිර්මාණය කරන්න භාවිතා කරලා තියෙන්නේ JavaScript කියන programming language එක. ඒක නිසා අපිට කියන්න පුළුවන් අනාගතයේදී JavaScript කියන්නේ ගොඩක් නැතුවම බැරි programming language එකක් වෙයි කියලා. අනිත් ප්‍රධානම වැදගත් දේ තමයි JavaScript කියන්නේ ගොඩක් web browsers වල run කරන්න පුළුවන් programming language එකක්. ඊට අමතරව server side software නිර්මාණය කිරීමට භාවිතා කරන Node.js කියන framework එක නිර්මාණය වෙලා තියෙන්නේ JavaScript කියන programming language එක use කරලා. මේ Node.js හරහා නිර්මාණය කරන network applications ගොඩක් Windows OS එකට, Mac OS එකට, Linux OS එකට, ඒ වගේම Sun OS එකට compatible වෙනවා. ඒ කියන්නේ මෙන්න මේ JavaScript හරහා නිර්මාණය කරන applications ගොඩක් OS වලට support කරනවා. මේ වගේ ගොඩක් OS වලට support කරන programming language අපිට ගොඩක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් ගොඩක් programming language සාමාන්‍යයෙන් OS කිහිපයක් මත තමයි compatible වෙන්නේ. ඒ වුණාට මේ JavaScript කියන programming language එක ගොඩක් OS වලට compatible වෙනවා. මේ හැම කාරණයක්ම අපිට කියන්න පුළුවන් 2023 වර්ෂයේදී ජනප්‍රිය programming language list එකට අනිවාර්යයෙන්ම JavaScript කියන programming language එක අනිවාර්යෙන් ඇතුළත් වෙයි කියලා. ඒක නිසා මම හිතනවා අනිවාර්යෙන් ඉගෙන ගත යුතු programming language අතර JavaScript කියන්නේ ඉහළින්ම තිබිය යුතු programming language එකක් කියලා. ඔයගොල්ලෝ කැමති නම් මේ front end web development පැත්තට යන්න නැත්නම් මේ පැත්ත ඉගෙන ගන්න අනිවාර්යෙන් ඔයාලට සිද්ධ වෙනවා මෙන්න මේ JavaScript කියන programming language එක ඉගෙන ගන්න. SQL
SQL සහ Python use කරලා අපට web application නිර්මාණය කරගන්න පුළුවන්. මේ SQL කියන්නේ ලෝකයේ ප්‍රධානම database programming language එකක්. ඉතින් මේක අපි භාවිතා කරනවා database එක ගණිතණු කරන්න. ඒ කියන්නේ database එකකින් data ගන්න, දාන්න, update කරන්න, delete කරන්න මේ වගේ database එක සම්බන්ධයෙන් කරන වැඩවලදී අපි භාවිතා කරන programming language එකක් තමයි SQL කියන්නේ. ඉතින් database වැඩ කරනකොට database එක programming කරනකොට අනිවාර්යෙන් අපිට නැතුවම බැරි programming language එකක් තමයි මෙන්න මේ SQL කියන්නේ. Rust. ඔයගොල්ලෝ මුලින් අහලා තියෙනවද Rust කියන programming language එක? මම හිතනවා ගොඩක් කට්ටිය මෙන්න මේ Rust කියන programming language එක අහලා නැතුව ඇති කියලා. ඇත්තටම Rust කියන්නේ මොකක්ද? Rust කියන්නේ මලකට වලටද? නැහැ. Rust කියන්නේ ගොඩක් ජනප්‍රිය නොවුණු programming language එකක්. හැබැයි එහෙම කියලා අපිට මේ programming language එක වැඩකට නැති නැත්නම් ප්‍රයෝජනයකට නැති programming language එකක් කියන්න බෑ. මේකට හොඳ උදාහරණයක් තමයි 2023 වර්ෂයේදී Stack Overflow survey එකේ most loved programming language එක. නැත්නම් ගොඩක් developersලා කැමති programming language එකක් තමයි මෙන්න මේ Rust කියන programming language එක. programming language එක develop කරන්නේ Mozilla Corporation එක. Mozilla Corporation එක දන්නේ නැත්නම් ඔයගොල්ලෝ අහලා ඇති Firefox කියන web browser එක. මෙන්න මේ Firefox කියන web browser එක නිර්මාණය කරන්නේ Mozilla කියන corporation එක. මේ programming language එක තියෙන විශේෂත්වය තමයි මේ programming language එක අනිත් programming language වලට සාපේක්ෂව ගොඩක් වේගවත් සහ ගොඩක් ආරක්ෂාකාරී programming language එකක්. මේ programming language එක ගොඩක් වෙලාවට safe code ලියන්න සුදුසු programming language එකක් විදිහට recommend කරන programming language එකක්. Dropbox, Coursera වගේ big tech companies මේ වෙනකොට Rust කියන programming language එක ඒගොල්ලන්ගේ වැඩ කටයුතු සඳහා භාවිතා කරනවා. අනිත් කාරණය තමයි Rust කියන programming language එක ගොඩක් වෙලාවට C සහ C++ කියන programming language එකට ගොඩක් සමාන programming language එකක්. Go කියන්නේ ගොඩක් අලුත් programming language එකක්. මේ programming language එකට අනුග්‍රහය දක්වන්නේ අපි කවුරුත් දන්න Google සමාගම. System programming field එකට enter වෙන්න කවුරු හරි කැමැත්තෙන් ඉන්නවනම් අනිවාර්යෙන් යාට recommend කරන programming language එකක් තමයි Go කියන programming language එක. මේ programming language එකත් C++ වගේ programming language වලට සමාන programming language එකක්. හැබැයි මේක තියෙන විශේෂත්වය තමයි අර C++ වගේ programming language වල තියෙන difficult syntax අඩු සරල කුඩා programming language එකක්. මේ Go කියන programming language එක භාවිතා කරනවා web servers, data pipeline සහ මේ machine learning වගේ දේවල් වලට භාවිතා කරන්න පුළුවන් open source fast runtime එකක් තියෙන personal contribution එකක් තියෙන programming language එකක් තමයි මෙන්න මේ Go කියන programming language එක. ඉතින් අනාගතයේදී ගොඩක් ඉදිරියට යන නැත්නම් ගොඩක් ක්ෂේත්‍ර වල භාවිතා කරන්න පුළුවන් programming language එකක් වෙයි කියලා ගොඩක් developersලා බලාපොරොත්තු වෙනවා. Python කියලා කියන්නේ most user friendly programming language එකක්. ඒ කියන්නේ මේක ගොඩක් ඉංග්‍රීසි භාෂාවට සමාන Java වගේ programming language එකක්. මේ programming language එක ගොඩක් beginnersලා නැත්නම් මේ programming language වලට ආධුනික කට්ටිය අතර ගොඩක් ජනප්‍රිය programming language එකක්. හේතුව තමයි අනිත් programming language වලට වඩා මේක සරලයි. ඒ කියන්නේ අනිත් programming language ගොඩක් මේකට සාපේක්ෂව complex. ඒ වුණාට Python කියන programming language එක ගොඩක් user friendly programming language එකක්. Python කියන programming language එක back-end web development වලදී ගොඩක් භාවිතා වෙන programming language එකක්. උදාහරණයක් විදිහට back-end web development වලදී භාවිතා කරන open source Django කියන framework එක නිර්මාණය කරලා තියෙන්නේ Python කියන programming language එක භාවිතා කරලා. ඒක නිසා back-end web development වලදී ගොඩක් ජනප්‍රිය නැත්නම් ගොඩක් කට්ටිය භාවිතා කරන programming language එකක් තමයි Python කියන programming language එක. ඊට අමතරව Instagram, Spotify වගේ ලෝකේ ජනප්‍රිය website නිර්මාණය කිරීම සඳහා Python කියන programming language එක භාවිතා කරනවා. NumPy කියන Python package එක use කරනවා scientific computing, mathematics සහ engineering වගේ field වලට. ඊට අමතරව TensorFlow, PyTorch වගේ Python libraries භාවිතා කරනවා image processing, machine learning, ඊට පස්සේ computer vision, data science වගේ විවිධ ක්ෂේත්‍රවලට අදාළ programs නිර්මාණය කිරීම. ඒකට ඔයගොල්ලන්ට තේරෙනවා Python කියලා කියන්නේ මේ වෙනකොට ගොඩක් powerful, ගොඩක් ජනප්‍රිය programming language එකක්. ඔයගොල්ලොත් කැමති නම් Python programming language එක ඉගෙන ගන්න. මම Python programming language එකේ කරපු video series එකක් මෙතන තියෙන card එකෙන් ගිහලා බලා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට YouTube එකට ගිහලා KNOiT
Python කියලා search කරලා පුළුවන් ඒ videos ටික බලන්න. Programming පැත්තට එන හැම කෙනා වගේ ඉගෙන ගන්න සහ ඉගෙන ගත්ත යුතු programming language එකක් විදිහට තමයි මම මේ Python කියන programming language එක දකින්නේ. අනාගතයේදී Python කියන programming language එක ගොඩක් භාවිතා වෙයි, ගොඩක් demand එක වැඩි වෙයි කියලා තමයි ගොඩක් software developers ලගේ මතය. Swift Apple සමාගම විසින් නිර්මාණය කරපු programming language එකක් තමයි Swift කියන්නේ. ඒගොල්ලන්ගේ macOS එකට iOS එකට application නිර්මාණය කිරීම සඳහා භාවිතා කරන programming language එකක් තමයි Swift කියන programming language එක. Apple සමාගම ඒගොල්ලන්ටම කියලා ඒවා නිර්මාණය කරගන්නවා. ඉතින් මේ Swift කියන programming language එකත් ගොඩක් වෙලාවට භාවිතා කරන්නේ ඒගොල්ලන්ගේ OS වලට අදාළ programs නැත්නම් applications software වගේ දේවල් නිර්මාණය කරන්නේ. Ruby සමහරට ඔයගොල්ලෝ මේ Ruby කියන programming language එක අහලා තියෙන්න පුළුවන්. මේ programming language එක ගොඩක් වෙලාවට භාවිතා කරන්නේ website develop කරන්න. ලෝකේ ජනප්‍රිය rail web application framework එක නිර්මාණය කරලා තියෙන්නේ Ruby කියන programming language එක භාවිතා කරලා. ලෝකේ ජනප්‍රිය Spotify, Twitter, Bloomberg වගේ website උත් නිර්මාණය කරලා තියෙන්නේ Ruby කියන programming language එක භාවිතා කරලා. C# කියන්නේ C++ වගේම object oriented programming language එකක්. C# කියන programming language එක නිර්මාණය කරන්නේ Microsoft.NET framework එක. ඒගොල්ලන්ගේ Windows මෙහෙයුම් පද්ධතියට අවශ්‍ය කරන desktop application නිර්මාණය කිරීම සඳහා. ඒ වුණාට මේ වෙනකොට mobile applications, ඒ කියන්නේ cross platform mobile applications නිර්මාණය කිරීම සඳහා C# කියන programming language එක භාවිතා කරනවා. මීට අමතරව මේ වෙනකොට VR application නිර්මාණය කිරීමට 2D, 3D games නිර්මාණය කිරීම සඳහා C# කියන programming language එක අතිශය වැදගත් වෙනවා. ලෝකයේ ප්‍රසිද්ධම Unity game engine එකේ භාවිතා කරන්නේ C# කියන programming language. මේ programming language එකේ තියෙන වාසි තමයි මේ programming language ඉගෙන ගත්තාන් පස්සේ අපිට software වගේම mobile application නිර්මාණය කිරීමටත් හැකියාව හම්බ වෙනවා. Scala. මේ Scala කියන programming language එක Java programming language එකට ගොඩක් සමාන programming language එකක්. ඒ වුණාට මේක ගොඩක් භාවිතා කරන්නේ engineering වැඩ කටයුතු සඳහා. ඒ කියන්නේ Pure Max වගේ දේවල් සඳහා භාවිතා කරන්න පුළුවන් හොඳ programming language එකක් තමයි මේ Scala කියන programming language එක. මම අද මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ 2010 What? Bro, what are you talking about, man? නැත්නම් අනාගතයේදී ජනප්‍රිය වෙයි කියලා බලාපොරොත්තු වෙන. නැත්නම් අනාගතේ ඩිමාන්ඩ් එක වැඩි වෙයි කියලා හිතන programming languages 9ක් ගැන. ඉතින් අද ගෙන වීඩියෝ එක ගැන ඔයා මොකද හිතන්නේ? මේ කියපු programming language ඇත්තටම ජනප්‍රිය වේද? එහෙම නැත්නම් මේ අපි කතා කරපු programming language 9 අතරින් ඔයා ඉගෙන ගන්න ආසාවෙන් ඉන්න මොකක්ද programming language එකක් තියෙනවද? ඉතින් ඔයාගේ අදහසත් මතක ඇතුව මේ වීඩියෝ එක යටින් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එක තවත් කාට හරි වැදගත් වෙයි කියලා ඔයා හිතනවා නම් අනිවාර්යයෙන් මේ වීඩියෝ එක share කරන්න. ඔයගලන්ට යටින් බලා ගන්න පුළුවන් මගේ මේ social media links. එහෙනම් අපි මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකවට සුබ දවසක්.